अभी आवृद्धिया मेम स्थने मेक अखंडव पावत्तागन आवे करांडो नहिं नमे यदा नीतियत पिटिंग घातने करपु अतुरुदाहन करपु अपे ज्ञातीन अपे सहोदर सहोदरियान साधारण मे आवृद्धु तिहातुलतम अपे सांवत्सर तिहातुलतम स्तकरगान बेरिऊन निसात ए आतन हर ए सत्य हेलिकरगान ए युक्ति स्तकरगान अपिट वेच्च सियलुम पीडावन वलट वंदिला बागान अपे अरगलय अपे आतन हर मे तिसेक्कन वतावडत पावतिन्ने वेन मुकुत्तिन्न नेमेई ए सत्य हेलिकिरीम युक्ति अयितु करगनीम सह वंदिला बागनीम तुल पमनाय मे रटे आंडु वलट बलय गन्न ओन एकेक्ट महाजनतावट अतुरुदाहन करवीम अपराधयक हटियट सलकला अतुरुदाहन वीमक नैवत सिदुनो वेन तत्वयट जन मानसिकत्वय वर्धनय करन्न पुलुवन् वेन्ने अन ए निसायि अपि सत्यय इल्लन्ने अन ए निसायि अपि युक्तिय इल्लन्ने अन ए निसायि अपि वंदी इल्लन्ने अपिट तियेन धैर्यय मे रटे देशपालन नायकयन्ट नैह मे रटे देशपालन नायकयोत् मरा दैम्मा अपि दन्नवा आर प्रेमदास महात्म्या पारेदी बोंबयक් පිපිරලා මැරුනේ එදාම පාර හේදුවා ඒ උනේ මොකද්ද කියලා කියන්න හොයාගන්න බැරි වෙනට විදියට ඒක යට ගැව්වා අපි දන්නවා විජය කුමාරතුංග මහත්මයාට වෙඩි තියලා ඝාතනය කළා ඒ මහත්මයාගේ බිරිඳ හැදීටපු චන්ද්‍රිකා කුමාරතුංග බලයට ආවා නමුත් ඒ මරණය ගැනවත් ඒ නායකයෝ හෙව්වේ නැහැ ලලිත් ඇතුළත් මුදලි ගාමිණී දිසානායක හමුදාවේ හිටපු විජේ විමලරත්න සහ කොබ්බෑකඩුව වගේ අයත් මරා දැම්මා ඒව කවුරුත් හොයන්නේ නැහැ අඩුම ගානේ බලේ තියෙන ආණ්ඩුවත් හෙව්වේ නැහැ නමුත් අපි අපේ දරුවෝ අපේ මිනිස්සු අපේ ඥාතියෝ නැති වෙච්චාම උන්ට මොකද උනේ කියලා අවුරුදු 30ක් අහන්න අපිට ධෛර්යයක් තිබුණා හැමදාම අපි අධෛර්ය වෙනවා මොකද මේ අහන අහන හැමදාම අපිට උත්තර ලැබෙන්නේ නැහැ පහුගිය කාලේ විශේෂයෙන්ම උතුරේ අම්මලා 2012 න් පස්සේ කරපු අරගල නිසාම ජාත්‍යන්තරයේ ජිනීවා වලට සිද්ධ වුණා මේ රටේ දෙමළ අයගේ අතුරුදහන් වීම ගැන කතා කරන්න. ඒකෙදි නැවත අතුරුදහන් වීම සිද්ධ නොවීම සඳහා 71 83 89 ඒ සිද්ධියනුත් ඇතුල් කළා. හැබැයි ඒක අපි ලබා ගත්තේ අපිට 94 න් චන්ද්‍රිකා මහත්මියාවට පස්සේ 96 කොමිසම් තියලා අපිට මරණ සහතික වන්දි දුන්නට පස්සේ අපි දකුණ නිශ්ශබ්ද වුණා. අපි හිතුවා මීටය කරන්න දෙයක් නැහැ. අපිට උවමනාව තිබුණත් සත්‍ය හෙලි කරගන්න අපි හිතුවා ඒ අය මරලා ඇති ඒ අය දැන් නැතුව ඇති කියලා. නමුත් ඒ දෙමළ අම්මලා එක අත නොහැර තමුන් යටත් කරපු තමුන්ගේ දරුවා තමුන්ගේ ඥාතීන් තමුන්ගේ අතින් ආණ්ඩුවේ ඉල්ලීම් පිට හමුදාවට බාර දුන්න තමුන්ගේ දරුවෝ ඥාතීන්ට උනේ මොකද්ද කියලා අහන්න ධෛර්යය තිබුණා. දකුණෙත් ඒ අත්දැකීම අපිට තියෙනවා. මෙතන ඉන්න ඕන තරම් තමුන්ගේ අතින් පොලිසියට බාර දුන්න අය මෙතන ඉන්න ඕන තරම් හමුදාව රෑ හමුදා නිල ඇඳුම් ඇඳගෙන ඇවිල්ලා අරගෙන ගියාම පහුවදා කඳුරුවලට ගිහිල්ලා බලපු අය. හැබැයි ඒ අය ආපහු ආවේ නැහැ. ඒ නිසා උතුර දකුණ වෙනසක් නැහැ. දෙමළ සිංහල මුස්ලිම් වෙනසක් නැහැ. බලය රැකගන්න එහෙම නැත්නම් බලය ලබා ගන්න. මේ මිනිස්සු මරණ එක අතුරුදහන් කරන එක මේ රටේ බලයට ආපු හැම දේශපාලන පක්ෂයක්ම තමුන්ගේ අවියක් හැටියට පාවිච්චි කළා. හැබැයි අපි අසාර්ථක වෙන්නේ වෙන මොකක් නෙමෙයි. මේක සමාජයේ කම්පනයක් අපිට තවම හදා ගන්න බැරුව ගියා. තවමත් සමාජය අය අපි දිහා බලන්නේ උන් ජීවී පිකාරයෝ වෙන්නේ නැති, උන් කොටි වෙන්නේ නැති, උන් කුඩුකාරයෝ වෙන්නේ නැති, ආ එහෙම නැත්නම් උන් හමුදාවේ වෙන්නේ නැති කියන අන්නේ පටු දැක්මෙන් තමයි අපි දිහා බලන්නේ. අපිට සමාජයට කියා ගන්න බැරුව ගියා මේ දරුවෝ අපේ මිනිස්සු මැරුණේ නීතියට පිටින්. මේ රටේ අවුරුදු ගාණක් අසනීපෙච්ච මිනිස්සෙක්ටවත් මැරෙන්න බෑ. ආණ්ඩුවේ අවසරයක් ආණ්ඩුවේ දැනුමක් නැතුව අවුරුදු ගාණක් ඇඳට වෙලා හිටියත් එහෙම කෙනෙක් මිය ගියාම මරණ පරීක්ෂණ ඇතියලා ග්‍රාම සේවක සහතික කරලා මරණ සහතිකයක් නැතුව වල්ලන්න බෑ. නමුත් අපි අපේ මිනිසුන්ට වෙච්ච දේ ගැන දැනගන්න පරීක්ෂණත් නැහැ මිනිහත් නැහැ මරණ සහතිකයක් විතරක් අපේ අතේ තියෙන. කවුද තීන්දු කළේ අපේ මිනිහා අපේ සහෝදරයා මැරුණේ කොහොමද අතුරුදහන් වුණේ කොහොමද කියලා. මරණයට හේතුව වසරක් අතුරුදහන් වීම සිටීම නිසා මිය ගියායයි සිතමි. එහෙම නැත්තම් කිව්වා එකමල ගෙදරක
කොම්පඤ්ඤ වීදියේ පදිංචි වී සිටන ලදී කියලා. මරණයට හේතුව කොම්පඤ්ඤ වීදියේ මරණ පදිංචි වී සිටන ලදී කියලා. එහෙමයි ආණ්ඩුව අපිට සලකලා තියෙන්නේ. හැබැයි ආණ්ඩුව හිතනවා මේක කල් අරින්න අපි වයසට යනවා. අපි ආර්ථික අතින් අමාරුයි. ඒ නිසා මේව ඇදගෙන යන්න බෑ. අපේ දරුවෝ අපෙන් අහනවා උඹල හැමදාම ගියා දැන් මොකද්ද උනේ කියලා. අපි උන්ට කිව්වා 2015 න් පස්සේ අපි අවුරුදු 30ක් අරගල කරලා අන්න අතුරුදාන් කාර්යාලයක් ගත්තා. අන්න වන්දි කොමිසමක් ගත්තා. අන්න පණතක් ගෙනාවා මීට පස්සේ අතුරුදාන් වුණ තුන්ට දඬුවම් කරන්න. අපි ඒව කිව්වා. හැබැයි ඒ අතුරුදාන් කාර්යාලෙන්වත් වන්දි කාර්යාලෙන්වත් අපිට සෙතක් උනේ නැහැ. අඩුම ගානේ ගියාණ්ඩුවෙන් කිව්වා කරපු උද්ඝෝෂණ නිසාම අර මියගිය මංගල සමරවීර ඇමතිතුමාගේ මැදහත් වීම නිසාම ඒ වන්දිය ගෙවනකම් අපිට රුපියල් 6000ක් දෙන්න කියලා. අම්මලාට බේතේත් ගන්න. පිනක් දහමක් කරගන්න. අවශ්‍ය වෙලාවට ත්‍රිවිලර එක යන්න. ඒකට රුපියල් මිලියන 500ක් වෙන් කළා. ඒකෙන් පවුල් 153කට මිලියන 11ක් ගෙව්වා. වෙන් කරපු සල්ලි වලින් මිලියන 489ක් ගෙව්වේ නැහැ ඒ ආණ්ඩුව. පෞගිය ආණ්ඩුව ගෙව්වෙත් නැහැ. පෞගිය ආණ්ඩුව ගෙව්වේ මිලියන 11යි 500යි. මේ ආණ්ඩුව 75ක් දෙන්නේ නැහැ අපිට. අපේ හිතවතා අපේ මිත්‍රයා මෙතන වේදිකාවෙත් ඇවිල්ලා අතුරුදහන් වීමට කතා කරපු විරුද්ධව අපිත් එක්ක කොළඹ ඉඳලා කතරගමට පයින් ගිය මහින්ද රාජපක්ෂ මහත්මයා අගමැති වෙලා ඉදිවත් දැන් මේ ආණ්ඩුවේ ප්‍රබලෙක් වෙලා ඉදිවත් අපිට ඒ රුපියල් 6000 දෙන්න එතුමාගේ එදා මෙතන වේදිකාවේ කතා කරද්දි පපුවේ තිබිච්ච උණුසුම වේදනාව එදා අපිත් එක්ක කතරගම ඉඳලා පයින් ඇද්දි පපුවේ තිබිච්ච උණුසුම අද මහින්ද රාජපක්ෂ මහත්තයාගේ නෑ එනිසා මතක තියාගන්න අතුරුදහන් කාර්යාලයේ ගන්න අවුරුදු 30ක් ගියා වන්දියක් දෙන්න ඕන කියලා ආණ්ඩුවකට තීන්දු කරන්න අවුරුදු 30ක් ගියා අතුරුදහන් කිරීම අපරාධයක් කියලා නීතියක් ගේන්න අවුරුදු 30ක් ගියා හැබැයි අවුරුදු 30ක් ගිහිල්ලත් තාම අපිට ඇඟට තේරෙන කිසි දෙයක් වෙන්නේ නැහැ ආණ්ඩු හිතනවා අපි වයසට යන නිසා අපි ලෙඩ රෝග වලට ගොදුරු වෙන නිසා අපිට මේක තව කාලයක් ඇද්දාම අමතක වෙයි කියලා. ඒ නිසා ආණ්ඩු හිතනවා මේක ස්වභාවික අපේ මිනිස්සු අපේ ඥාතියෝ අතුරුදහන් කළාට මේ උවමනාව ස්වභාවිකවම මැරිලා යයි කියලා ආණ්ඩුව අපිව අධෛර්ය කරන්න තව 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 කල් ගන්නවා. ඒ විතරක් නෙමෙයි අද බලේ පවතින ආණ්ඩුව කතා කරන්නේ රණවිරෝ ගැන. ඕ අපි පිළිගන්නවා. ඒ යුද්ධෙදී 4000 ගානක් අතුරුදහන් වුණා හමුදාවේ. අපිට ඒ අම්මලාගේ දුක තේරෙනවා. ඒ අය රැකියාවක් සඳහා ගියත් යුද්ධෙදී මේ ඇදෙන බව හොඳින් දැනගෙන ගියත් ඒ අය අතුරුදහන් වුණා මේ අම්මලාට තියෙන වේදනාව අපිට තේරෙනවා. අපි ඒ අම්මලාට කියනවා තේරුම් ගන්න. එයා රණවිරුවෙක්ද? මේ රටේ සාමාන්‍ය වැසියෙක්ද? ඌ LTT කාර්යයක්ද? JP කාර්යයක්ද නෙමෙයි. මේ මිනිස්සෙක් නැති වුණාම තියෙන වේදනාව අපි තේරුම් ගන්න කියලා තමයි කියන්නේ. රණවිරුවන්ට හැමදේම කියනවා ඒකට අපි විරුද්ධ නැහැ. නමුත් අපිට වෙන් වෙන සල්ලිවත් දෙන්න ආණ්ඩුවට කැක්කුමක් හැදෙන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි. අපි මේ රුපියල් 6000 ඉල්ලන්නේ මාලිගා හදන්නවත් කෑම දිරවන්නවත් නෙමෙයි. බඩට මොනවා හරි දාගන්න පිනක් දහමක් කරගන්න තව ටික කාලයක් ජීවත් වෙන්න බේත් හෙත් ටිකක් ගන්න අපි ඉල්ලන්නේ. නමුත් ආණ්ඩුව කියනවා දැන් සල්ලි නැහැ කියලා. නමුත් ඕනාවට වැඩියෙන් කාලා ඇඟවල් බහින්න ඇවිදින්න සෞඛ්‍ය සඳහා පාරවල් මම්මාවත් හදන්න මම්පෙත් හදන්න වැව් දිගේ මුනිසු මොනතරම් විරෝධ වුණත් වැව් දිගේ මම්පෙත් හදන්න එයාලා අපිට වෙන් කරපු සල්ලි වගේ පස් ගුණයක් බිලියන 2.5ක් වෙන් කරන ඒවා හදනවා මිනිසු විරුද්ධ වෙද්දිත් හදනවා අපිට රුපියල් 6000 දෙන්න ඒකෙන් පහෙන් පංගුවයි වෙන් කළේ ඒ පහෙන් පංගු වෙනොත් අරික්කාලා පහෙන් එකක් නෙමේ 10න් එකක්වත් අපිට ගෙව්වේ නැ මේක අපි ගන්නවද නැද්ද මේක අපේ අයිතිය ඒකයි අපි මේ සිහි කිරීම කරන්නේ අද මෙතනට ඕන තරම් අපිට කණ්ඩායම ගෙන්නන්න තිබුණා. නමුත් සෞඛ්‍ය හේතු නිසා අපි එක ගෙන්නුවේ නැහැ. ආණ්ඩුව හිතනවා නම් දැන් ගිය අවුරුද්දෙත් අපි නැහැ. මේ අවුරුද්දෙත් බොහොම පොඩ්ඩයි. එන අවුරුද්දේදී මෙතනින් භාගයක් නැතිව යන්න පුළුවන්. මේක එහෙම අමතක වෙන්න දෙන්න එපා. අපේ දරුවා අපිට උදව් වෙන්නේ නැහැ. අපේ දරුවෝ හිතනවා අපි කරන්නේ කිසි තේරුමක් නැති වැඩක් කියලා. මිනිස්සුන්ට අවුරුදු 30ක් අරගල කරපුවාම ප්‍රතිඵලයක් නැතුව ගියාම කලකිරණ එක සර්ව සාධාරණ. නමුත් අපි දරුවන්ට කියන්න ඕන අපි කරන මේ හැම දෙයක්ම අපි කරන හැම උද්ඝෝෂණයක්ම අපි පාවිච්චි කරන හැම වචනයක්ම උන්ගේ ජීවිත ආරක්ෂා කරන්නයි අපි කරන්නේ. අපි මේ රටේ අතුරුදහන් වීම නැවැත්වුවේ නැත්නම් අපි එදා අපේ මිනිස්සුන්ගේ අපේ දරුවන්ගේ මිනිහිල්ලලා
නමුත් ලෝකේ වෙනස්කම් හැදෙන්නේ මිනිස්සු අත නොහැර අරගල කළොත් විතරයි. ඒකයි අපිට උගන්වලා තියෙන්නේ. එදා මෙතන අපිත් එක්ක ඉන්න ජයන්තිගේ මහත්මයා විනය පරීක්ෂණයකට ගිහිල්ලා සැලසුම් කරපු විනය පරීක්ෂණයකට ගිහිල්ලා තමුන්ගේ නීති උපදේශකත් එක්ක යද්දි කටුනායක 18 කණුවේදී හප්පලා අරගෙන ඇවිල්ලා අපි හිතන හැටියට සීදුව පොලිසිය රඳවලා තියලා රෑ දෙකට මේ ඉස්සරහා කණුව ළඟ ඒ තාත්තා ගෑ ගහනවා මගේ දරුවෝ දෙන්න වෙනුවෙන් වෙඩි තියන්න එපා කියලා. මේ පල්ලියේ ස්වාමි කියනවා එයාගේ ජීවිතේ අහපු අන්තිම කාල කන්නි ලතෝනිය එදා රෑ දෙකට විතර හැවුණා කියලා මට වෙඩි තියන්න එපා. අපි වැරද්දක් කරලා නැහැ මගේ දරුවෝ දෙන්න වෙනුවෙන් මාව නිදහස් කරන්න කියලා. රංජිත් ත්‍යාගහද්දි මට ජීවත් වෙන්න දෙන්න කියලා වෙඩි සද්ද ඇහුණා කියලා. හැබැයි උදේ වෙද්දී මේ මිනිහ දෙක පිච්චෙනවා. හැබැයි අපි එද්දී ඒ මිනි දෙක මෙතන තිබුණේ නැහැ. එදා මහවැස්ස රෑ දෙකට කාත් කවුරුත් නැහැ. නමුත් අද ඒ ආණ්ඩුව කරපු ඒ අප්‍රසන්න ක්‍රියාවෙන් ඒ නින්දිත ක්‍රියාවෙන් අද මිනිස්සු පාරවල් වලට ඇවිල්ලා යුක්තිය ඉල්ලන්න පටන් අරන් තියෙනවා. මොහොතක තනි වුණත් අපිව හැමදාම තනි කරලා තියාගන්න බෑ. අපිට මේක දිනන්න පුළුවන්. සමහර විට අපේ ජීවිත කාලේ මේක දිනන්න බැරුවයි. නමුත් කවද හරි මේක දිනිය යුතුයි. ඒ තුල විතරයි අපේ දරුවන්ගේ මේ රටේ මිනිසුන්ගේ ජීවිත රැකෙන්නේ. අනේක මතක තියාගන්න. මේ රටේ දැන් උත්සාහ කරනවා බේදා උසන්. ඒ කාලේ ඇවිස්සුවා සිංහල දෙමළ කියලා. ඉස්සෙල්ලාම ඇවිස්සුවා JVP කාර්යෝ කියලා. ඊට පස්සේ ඇවිස්සුවා උන් දෙමළ එවුන් මැරුවට කමක් නැහැ කියලා. ඊට පස්සේ කටුව පිටියේ බෝම්බෙන් පස්සේ කියනවා උන් මුස්ලිම් ඔවුන් ඔහම තමයි උන් නැති වුණාට කමක් නැහැ කියලා. මේ රටේ ආණ්ඩු උත්සාහ කරන්නේ ජාතිවාදයේ බේර औसल आगंग औसल उंगे बले रखगा ना अभी मेकट हूं ओणेने अभी मनुष्य का मागे करम अभी मनुष्य अंटकार करम अभी ट कोई आगमटा कोई जाति रिये मनुष्य का मल कोई किए अभी आगम अदाम नमु ते हेम देम वैडिये मनुष्य कम अनित मिनिया के दुख तेरे न मनुष्य कम अभी हदा गंड उत्साह करम अभी मे खरा भूलवा है भाई अल्लाह की ना मारू नमु तभी कहुनो ආණ්ඩු වලට කොරෝනා වලට අපි පරද්දන්න බෑ. ඒ ධෛර්යයෙන් අපි අපේ මියගිය අතුරුදහන් කළ අය සිහි කිරීම සඳහා පුෂ්පෝහාරයට සහභාගී වෙමු. ස්තුතියි.